ආයිබෝවන් අද මම හැදුවේ ෆෘට් සැලඩ් එකක්. අපි බලමු මේ ෆෘට් සැලඩ් එක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන කෙසර් ගෙඩි. මේ අඹ. මේ අන්නාසි. මේ තියෙන ගස් ලබු. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකට මේ එකතු කරන්නේ ගස් ලබු කෑලි ටික. ඊළඟට මේ අන්නාසි. අඹ කෑලි ටිකත් මේකටම එකතු කරනවා. මේ ඇඹුල් කෙසෙල් ගෙඩි තමයි මම අරන් තියෙන්නේ. ඊළඟට මේ ඇපල්. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නවා. මේ දවස්වල ලංකාවේ පළතුරු මිල ගොඩාක් වැඩි නිසා මම මේ පළතුරු ටික තමයි එකතු කරගත්තේ. ඔයාලා කැමති නම් තවත් පළතුරු ටිකක් මේකට එකතු කරගන්න පුළුවන්. මේ එකතු කරන්නේ ලුණු. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඔයාලා කැමති නම් සීනි ටිකකුත් එකතු කරගන්න. දැන් මේක මේ විදිහට කප් එකකට දාගන්නවා. අන්තිමට මම මේකට මේ එකතු කරන්නේ කිතුල් පැණි. කිතුල් පැණි දැම්මම මේ ෆෘට් සැලඩ් එක ගොඩාක් රසයි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.